ජොහොර කතාවේ අපිට අද කතා කරන්න තියෙන්නේ වන්දනා සහ විශ්ව කාර් එකේ යනකොට මාට්ටු වෙලා සමාධිට සහ හිරණ්‍යට මොන වගේ දෙයක් සිදු වේවිද කියලා. ඉතින් ජොහොර ටෙලි නාට්‍යයේ සිදුවීමට නියමිත උණුසුම් ගැටුමක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ඇත්තටම ජොහොර කතාවේ රසිකයෝ හැමෝම දැනගන්න ඕන හරිම තීරණාත්මක සිදුවීමක් ගැනයි අද වීඩියෝ එකෙන් අපිට කතා කරන්න තිබෙන්නේ. හිරණ්‍යා හිතපු නැති වෙලාවක සමාධිට ඇත්තටම මාට්ටු වෙනවා වන්දනා සහ ඔය විශ්ව ඇවිදින්න ගිහිල්ලා එන අවස්ථාවක්. ඇත්තටම මේ වෙන්නේ මෙන්න මෙහෙමයි. වන්දනා එක්ක කාර් එකේ යද්දී විශ්ව සහ හිතාගන්නවත් බැරි විදිහට සමාධිට වගේම හිරණ්‍යට මේ දර්ශනය දකින්න ලැබෙනවා. ඔයාලා දන්නවා සමාධි දැන්ටමත් ඇත්තටම කියනවා නම් විශ්ව ගැන චෝදනා ගොඩාක් හිතේ තියාගෙන ඉන්නේ. මේ මාට්ටු වීමත් එක්ක සමාධිට කේන්ති යනවා, හිරණ්‍යට කේන්ති යනවා ඊටත් වඩා. මොකද ඇත්තටම කියනවා නම් ඔය හිරණ්‍යා සමාධි වෙනුවෙන් කතා කරන්න ගිහිපු එක තැනකදිවත් කිසිම විට කිසිම දෙයක් හරියාකාරව බාරගන්න කටයුතු කළේ නැහැ කියන කතාව විතරක් අපිට මේ වෙලාවේ කතා කරන්න ඉඩක් හදලා දෙනවා කියන කාරණාව විතරයි මං මේ වෙලාවේ ඔයාට මතක් කරන්න යන්නේ කියන කතාව මං ඔයාට කියන්නම ඕනේ. ඇත්තටම මේ විදියට මා අනිවාර්යෙන් වෙනස් මගකට යවපු කාරණාව ගැන මෙතනදී අපි හැමෝම කතා කරන්න සෑහෙන ඉඩක් වෙන් කරගෙන හිටියා කියන කතාව තමයි අද අපි හැමෝම මේ වෙලාවේ කතා කරන්න සෑහෙන සූදානමක් තියාගෙන ඉන්න ඕනේ කියන කතාව තමයි අද අපි හැමෝම මතක් කරන්න ඕනේ.